මාව උඩට ගත්ත ප්‍රේක්ෂක ප්‍රතිචාර. සිංහල රැප් තමයි මේ මිතුරා මගේ අතිජාත ආස සින්දු වලින් දුක නසන්න මං එකක් නෑ. සවන් දුන්න 109 පැදෙනවා දැන් හැඩකාරය කිපෙන්න දැන් ගොඩක් තැන් වල ආස විමසන්න. මේ මගෙත් එක්කද ප්‍රශ්නේ නම් මගෙන් විමසන්න පුළුවන් නේ. දැක්ක හීන පස්සේ යන්න ඒක තම පෙර පුරමින් මේ අභියෝග එක පොර කන්නේ. දග නැද්ද කරත්තේ ගොනෙක් වගේ මං අවසියෙන් ඉතිපි පස්සෙන් වතුර පොද දුන්න මිනිහෙක් තිලන්න නෑ යන්න එකාගෙත් හැටි දන්නේ වගේ මං බලන් ඉන්නේ අවසියෙන් හැසිරෙන්න. හේතුවක් නැතුව දුකට වචන ගලපාවි සැඩ රැල්ලට වැටෙන කොළ ජාවි උඩින් පාවි. ඒත් නිවිහැන හිල්ලේ බලන්නේ විමසිල්ලේ මේ කවුරුත් බෑ කියපු දේවල් කළා ඉවසිල්ලේ. මං උත්තර නැති ප්‍රශ්න දෙන්නම් පොලිමට CS මේ නම තියලා යන්නේ යන්න වෙදින් තුතියන් සිද්ධ වෙච්ච දේවල් එකක් නෑ අර පද පෙළි ලියන් හදවතින් මේ කියන්නේ සින්දු හිතේ දුක තියන්. මේ දුකට වෙන්න ඇති වැටෙන කැට කඳුළු රන් මාලයක් පළඳන් නම් අම්මට එල්ලන මුතු පබළු සංසාරේ නම් මුවල අපි කවුරුත් ගෑවා උදළු. මේ සප කන්න ආවේ සතා කන දීපු අතලු පව් කරපු මිනිස්සු පුද බිමක භවනාවේ උපතින්ම දුප්පතා නිසාද කවුරුත් ආයේ නාවේ හිතන්නේ මං කොහොමද දැන්..